අයිබෝවන් නොහල හැමෝටම අපේ රස YouTube channel එක නරඹන්න ඇවිල්ලා ඉන්න. සාම්ප්‍රදායික විදිහට සීමිත එළවලු ප්‍රමාණයකට සීමා වෙච්ච කෑම වේලක් ගන්න පුරුදු වෙලා ඉන්නවා අපි දැන්. ඉතින් ඒ නිසාම මම අද ඔයාලට විශේෂිත වූ තිබ්බටු මැල්ලුමක් පිළියෙල කරන විදිය තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් තිබ්බටු ගත්තාම මේක රස වගේම ගුණෙනුත් ඉතාමත් ඉහළයි. ඉතින් තිබ්බටු ඔයාලට ගෙවත්තෙන් පහසුවෙන් වගා කරලා නිලා ගන්නත් පුළුවන්. ඒ වගේම අපිට වෙළඳපොලෙන් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තිබ්බටු අරගෙන මම දැන් කරන්නේ මේක මේ විදිහට කිනිට්ටෙන් ගෙඩි 1-2 කඩලා අයින් කරගන්නවා. කඩලා අයින් කරගෙන ඊට පස්සේ මේ විදිහට ගෙඩි චුට්ට අරගෙන ගලක් හරි එහෙම නැත්නම් පොල් ගෙඩියක් වගේ අරගෙන ඔයාලට පුළුවන් මේක ගෙඩිය මෙන්න මේ විදිහට දෙකට පිපිරෙන්න විතරක් පාරක් ගහලා තලා ගන්න. මේක ගොඩාක් අර අපි කලින් වීඩියෝ එක මම අරන් ආවා තලන බටු තලන විදිහ. ඒ විදිහට නෙමෙයි මේකේ ඇට ගොඩාක් එළියට යන්නේ නැති වෙන්න අපිට කහට අයින් කරගන්න විතරක් ඕනේ නිසා සාමාන්‍ය විදිහට මේ විදිහට තලා ගන්න ගමන්ම කලින් මම ලෑස්ති කරගත්ත ඔයගොල්ලෝ දකින්න ඇති ලුණුයි කහයි දාලා වතුර ඒකට කහට අයින් වෙනවා. ඒ හින්දා මේ තලා ගන්න බටු ටික ටක් ගාලා කහට ඉවත් කරන්න වතුර එකට දාගන්න. මේ විදිහට දාලා මේ ගෙඩි ටික ඔක්කොම මේ විදිහට තලා ගන්න. ඉතින් ඒ ගමන් මම මේක කරන ගමන් ඔයාලට තිබ්බටු කනවනම් විශේෂයෙන් ස්වසනාබාධ තියෙන අයට ගොඩක් ගුණදායකයි. සෙම්ම රෝග, කැස්ස තියෙනවා නම් ඒ වගේ මිදෙන්නත් තව පණු රෝග තියෙන අයට ගොඩක් ගුණදායක කෑම වේලක්. ඉතින් තිබ්බටු සතියකට වතාවක් හරි ඔයාලට ආහාරයට ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම ලේ පිරිසුදු කරනවා, ආහාර රුචිය වැඩි කරගන්නත් උදව් වෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් ගුණදායක තිබ්බටු මැල්ලුම තමයි අද මම පිළියෙල කරන්න යන්නේ. ඉතින් මේක ගොඩාක් ලේසි. දැන් මේ ටික තලාගෙනත් ඉවරයි, මං කහටත් අයින් කරගෙන ඉවරයි. ඊළඟට මේක මං තැම්බෙන්න දිනවා. මෙන්න මේ විදිහට භාජනයකට දාලා මම මැටි භාජනයක් ගත්තේ. දාලා වතුර බොහොම චුට්ටක් තමයි දාන්න ඕන. ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා ඇති. වතුර චුට්ටක් දාලා කහ සහ ලුණු ස්වල්පයක් දාලා කරපිංච රම්පේ වගේ දානවා නම් කමක් නැහැ. දාලා මේක වහලා තැම්බෙන්න තියනවා විනාඩි 5-6ක් වගේ. මේක ඉක්මනට තැම්බෙනවා. ඒ නිසා වතුර ගොඩාක් තියන්න එපා. මේක එතකොට අපි වතුර පෙරලා අයින් කරොත් එහෙම අර ගුණදායක බවට හානි වෙනවා. ඒ හින්දා පෙරලා අයින් කරන්න නැති වෙන්න බොහොම වතුර පොඩ්ඩක් දාලා මේක වහලා මන් දැන් තැම්බෙන්න තිබ්බා. ඊළඟට මේකට ඕනේ පොල් මැල්ලුම පිළියෙල කරගන්න තමයි යන්නේ. මිරිස් කරල් 2ක් අරගෙන ඒක හිණියට කපා ගන්නවා. මෙන්න මේ විදිහට කපලා ඊට පස්සේ ඒක වංගෙඩියට දානවා. දාලා ඊළඟට මම දාගන්නවා මේකේ තව රස වැඩි කරගන්න රතු ලුණු ගෙඩි දෙකක් සහ සුදු ලුණු දෙකක්
ඒ වගේම කරපිංචකිනිත්තකුත් දාලා මේ ටික මේ විදිහට කොටා ගන්නවා. බලන්න මේ වගේ ගානට එනකම් කොටා ගන්න. කොටාගෙන ඊට පස්සේ මේකට පොල් ටික තමයි දාගන්න තියෙන්නේ. ඊළඟට කරන්නේ තිබ්බුටු ග්‍රෑම් 250නේ මම අරගත්තේ. ඒකට හරියන්න පොල් ටික ගත්තා. පොල් ටික ගාගත්ත පොල් ටිකට මම දාගන්නවා කහකුඩු තේ හැඳි කාලක් වගේ, ඒ වගේම අමුතුන 5 තේ හැඳි භාගයක් සහ ලුණු කුඩු තේ හැඳි කාලක්. මේකට ලුණු චුට්ටක් දාන්න. මොකද අපි ඉස්සල්ලා මැල්ලුම් තිබ්බටු එකටත් දාගත්තනේ ලුණු තේ හැඳි කාලක් වගේ. හින්දා මේකට තේ හැඳි කාලක් ඇති පොල් ටිකට දාලා ඊට පස්සේ මෙන්න මේ ටික අර කොටාගත්ත මිශ්‍රණයට දාලා දැන් මේ විදිහට කොටා ගන්න සම්බෝලයක් වගේ. කළා මේක පැත්තකින් අයින් කරලා තියාගන්න තිබ්බටු එකට දාන්න. දැන් මම බලනවා තිබ්බටු එක ලිපේ තිබ්බ මම තැම්බිලාද තියෙන්නේ කියලා. ඉතින් බලන්න දැන් මම මේක විනාඩි 7කට විතර පස්සේ බලනකොට වතුර නැහැ. දැන් වතුර අඩියේ ඔක්කොම හිඳෙනකම් මම මේක තම්බ ගත්තා. මොකද වතුර ගානට තියාගත්ත නිසා දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. අර අඩියේ වතුර තියෙද්දි පොල් දාන්න යන්න එපා. දැන් වතුර හිඳිලා හින්දා මම කොටාගත්ත මිශ්‍රණය මේකට මෙන්න මේ විදිහට දාලා පොල් ටික යට කරගෙන ආපහු මෙන්න මේ විදිහට තද කරලා විනාඩියක් විතර ගොඩාක් මඳ ගෙන්නේ. නැත්නම් ලිප ඕෆ් කරත් කමක් නැහැ. අර දාන පොල් ටික තැම්බෙන්න විතරක් ආපහු වහලා තියන්න. ඊට පස්සේ විනාඩියකට විතර පස්සේ දැන් අපි ඇරලා බලනවා. මෙන්න මේ බලන්න මේක දැන් තැම්බිලා තියෙන්නේ. ඒ වගේම පොල් ටිකක් තැම්බිලා. දැන් මේක මේ විදිහට කූරකින් කලවම් කරගන්න පුළුවන්. කලවම් කරගත්තාම කෑමට ගන්න පුළුවන්. ඉතින් ඔය අවශ්‍ය කෙනෙකුට මේකට තව සුදු ලුණු තෙම්පරාදුවක් දාගන්න පුළුවන්. මම තෙල් දාන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් ගුණවත් රසවත් අලුත් ආහාරයක් වෙයි කියලා මං හිතනවා ඔයාලට. ඉතින් වෙනදා වගේම අදත් අපේ එක්ක රැඳී ඉඳලා අපේ වීඩියෝ නරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම දිගටම අපිත් එක්ක රැඳිලා ඉඳලා මේ වගේ අලුත් විදිහේ වීඩියෝ බලලා අලුත් විදිහේ කෑම හදන විදිය ඔයාලට බලන්න. ඒ වගේම යාළුවෝ අතරේ ෂෙයා කරගෙන මගේ වීඩියෝ වලට ලයික් එකක් කමෙන්ට් එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. ඒක මම පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එතකොට මන් දාන හැම වීඩියෝ එකක්ම ඔයාට එසනින් බලන්න පුළුවන්. ඉතින් අදත් ඔයාලකින් සමු අරගෙන යනවා මම. නැවතත් ඔයාලා හමු වෙන අදහසින් ඔබට සුබ දවසක්.